Coinbase සම්බන්ධව තියෙනවා Coinbase ඒගොල්ලන්ගේ Bitcoin backed loan program එක වහාම ක්‍රියාත්මක කරන පරිදි නැවතුව බව සඳහන් වෙනවා. ඒ වගේම දින නියම කරලා තිනවා. මේ දිනවලට කලින් මේ loans ගත්ත අය loans ගෙවලා ඉවර කර යුතුයි නොවැම්බර් 20. නොවැම්බර්ට පෙර Bitcoin app එකට තියාගත්ත loans ගෙවා නිම කළ යුතුයි. එහෙම නැත්නම් නොවැම්බර් 20න් පස්සේ තිබුණොත් ඒ Bitcoin ටික විකුණා දමන බවට Coinbase දැනුම් දීලා තියෙනවා. සෑහෙන කාලයක් දීලා තියෙනවා. නොවැම්බර් දැන් ජූලින්. එතකොට ඒගොල්ලෝ මෙතන කියනවා අපි අපේ core business එක සම්බන්ධයෙන් වඩා වැඩි අවධානයක් යොමු කරනවා side business වලට වඩා මේ crypto Bitcoin backed loan program එක එවැනි side business එකක් වගේම retail customers ලාට මේ මත regulatory pressure එක minimize කිරීම සඳහා මේගොල්ලෝ උත්සාහ කරනවා නඩුගුත් SEC එකත් එක්ක තියෙන නිසා ගත්ත ආරක්ෂිත පියවරක් විදියට වෙන්න පුළුවන් මේක කරේ. මේ තියන්නේ මම සෙකන්ඩ් වීඩියෝ එකේ අපි කතා කරපු XDC මේ තියෙන්නේ පෞද්ගලික දින 4ක් 5ක් 6ක් එක දිගට පම්ප් වෙච්ච chart එක මේකේ අවලි chart එකට පේන්නේ මේ trend breakout එකක් අපි අවස්ථාවක් opportunity එකක් තියෙනවා විදියට දැක්ක නිසා try කරා short එකකට යන්න මේ තියෙන්නේ ඒ short එක මේකේ පේන්නේ ඒ short එක target reach කරන්න ඕන මෙන්න මේ වෙනකොට ඉන්න බව මේකේ 1.5 මේ වෙනකොට මම හිතන්නේ almost reach කරලා තියෙනවා. මේක 1.51 වගේ පේන තියෙන. ඒක ඉස්සරටත් already reach කරලා ඉවරයි. මේකේ අපේ risk එකකුත් නැහැ. මම කලින් කිව්වා වගේම මේ trade එකේ entry price එකටම stop loss එක ගෙනල්ලා තියෙන නිසා risk එක හවමයි අනිත් පැත්තට trade එක ගියත් අපිට loss එකක් වෙන්නේ නැහැ. ඉතින් Patreon එකේ යන ලස්සන trade එකක් තවත් එක ලස්සන trade එකක් මේවා කල්යල් ඇතුව මම දීලා තියෙනවා entry exit මේ price reach වෙන්න සෑහෙන වෙලාවකට කලින් මේ trade එකේ තොරතුරු මම දුන්නේ opportunity එකක් තියෙනවා price එක යම් හේකින් මෙන්න මේ level එකට ආවොත් මෙතනට profit target එක එනවා කියන දැනුම් දීම කරත් එක්කම අපේ ටීම් එකට ඒකට එන්ටර් වෙන්න ඕන තරම් අවස්ථාවක් තිබ්බා. සමහර trades තියෙනවා වේගෙන් යනවා වගේම Patreon එක වේගෙන් Telegram වගේ type කර නොහැකි නිසා තප්පර ගානක delay එකක් තිබේ හැකි. ඉතින් එවැනි trades හොඳම දේ ඔයාලට නොගෙන ඉන්න පුළුවන් ප්‍රමාදයි නම් නැත්නම් සාමාන්‍යයෙන් 1 to 1.5 අපි target කරන ගොඩක් trades 1 to 2 1 to 3 වගේ යනවා risk එක වගේ දෙගුණයක් risk එක වගේ තුන් ගුණයක් යනවා. ඉතින් අපි උත්සාහ කරන්නේ risk එක වගේ එකමාරක් profit ගන්න විතරයි. ඒ නිසා යම් ප්‍රමාදයකින් ඇතුල් වුණත් අර 2 to 3 times යන trades වල ඔයාලට එකමාර ගුණයක් profit ගන්න පුළුවන් risk එක වගේ නිසා ලොකු ප්‍රැක්ටිකල් එරර් එකක් නෑ ප්‍රැක්ටිකලි පොඩි ඩිලේ එකක් ආවත් මේ Patreon එකෙන් ඊට වඩා ලොකු දෙයක් අපිට කරන්න බෑ. එහෙම නැත්නම් chat room එකක් start කරන්න ඕනේ. එහෙම කරොත් ලොකු monthly fee එකක් charge කරන්න මට සිද්ධ වෙනවා. ඉතින් එතනට මට යන්න අවශ්‍ය නෑ. මට ඕනේ මේ exposure එක මේ දැනුම ඔයාට අවම වියදමකින් අරන් දෙන්න. ඒකයි මම Patreon එක තෝරාගත්තේ. ඉතින් වෙන sophisticated option වලට ගියොත් මාසෙකට ලොකු ගාණක් charge කරලා තමයි කරන්න වෙන්නේ. ඉතින් එතනට අපි ආයුතු නැහැ කියලා දැනට මම හිතනවා too early කියලා. ඒ නිසා මේක උත්සාහ කරන්න මේ හරහා ඔයාලට දැනුම ගන්න පුළුවන්. අපි එතනින් එමු Bitcoin chart එකට යලි වතාවක් අලුත් daily candle එක price එක මේ වෙනකොට 29700 ගානට drop වෙලා තිනවා කලින් 900 ගාන තිබෙක අලුත් daily candle එකත් slight red candle එකක් create වෙමින් තියෙන බව ඔයාලට පේනවා මෙතන. ඉතින් මම දන්නේ මේක නැවත මේ level එක price එක support level එක එකකින් recover වෙන්න ගොඩක් දුරට ඉඩ තියෙනවා. නමුත් මේ මොහොත වෙනකොට red හැබැයි බැලුවොත් stochastic මේ වෙනකොට extreme oversold level එකේ තියෙන එතනින් recover වෙන්න ඕන මේ stochastic එහෙම recover වුණොත් Bitcoin යම් recovery එකකට යamat අවස්ථාවක් තියෙනවා. මොකද මේ channel එක ඇතුලේ මේ upper level එක සහ lower level එක ඇතුලේ දැන් මාසයක් හරියටම price එක තාම hold කරන් ඉන්නවා. අවස්ථා කීපයක් බින්දින්න උත්සාහ කරත් සාර්ථක වුණ නැති බවත් පේන්න තියෙන නිසා Bitcoin සම්බන්ධව හොඳ තොරතුරක් තියෙනවා. ඒක තමයි unrealized profit. ඒ කියන්නේ Bitcoin buy කරපු අය තාම sell කරලා profit ගත්ත නැතුව profit එක එතකොට profit trade එකක ඉන්නවා. profit එක ගත්තේ නැත්නම් ඒකට කියන්නේ unrealized profit එකක් කියලා. එවැනි unrealized profits වල ඉන්න අයගේ ප්‍රමාණය වැඩිවීමක් දක්නට ලැබෙනවා. එතකොට ඒකට කියන්නේ NUPL කියන ඉන්ඩිකේටර් එක NUPL කියන එකේ net NUPL ඉන්ඩිකේටර් එක මේ වෙනකොට NUPL එක බිඳුව නම් ඉන්ඩිකේට් කරන්නේ bearish market එකක්. NUPL එක 0.75 නම් ඉන්ඩිකේට් කරනවා bullish market එකක්. දැන් මේ වාර්තාව අනුව මේ NUPL දර්ශකය මේ අවුරුද්ද පුරාවටම
0.25ට උඩින් තිබ්බා. ඒ වගේම මේ වෙනකොට 1.25න් ඉහළට එමින් තියෙනවා. එතකොට පේනවා ඔප්ටිමිසම් එක මාකට් සම්බන්ධව තාම සුබවාදී ආකල්පයක් විශේෂයෙන් බිට්කොයින් සම්බන්ධයෙන් වැඩි දියුණු වේගෙන එන බව මේ NUPL ඉන්ඩෙක්ස් එක අනුව පේන්න තියෙනවා. ඒක good news එකක්. short term price weakness එකක් තියෙනවා මේ ඉදිරියේ එන rate hike එක නිසා. ඒ නිසාම තමයි මේ weakness එක පේනවා Bitcoin price එකේ weakness එක. ඉතින් short term pull back වුණත් medium to long term bullish බව තමයි මේ කතාන්තරයෙන් පේන්නේ. ඔන්න Patreon day trade එකේ මේනකොට profit target එක reach කරන බව පේන තියෙනවා. ලස්සන trade එකක් finally විනාඩි කිහිපයකට පස්සේ මේවට පේන්නේ 5 minute chart එක candle එකක් විනාඩි 5යි profit target එකත් reach කර ඇති බව පේන තියෙනවා. Anchorage Digital ආයතනයේ CEO Diogo Monica Bitcoin සහ crypto market එක සම්බන්ධයෙන් අදහස් පළ කළා. විශේෂයෙන්ම institutional interest එක සම්බන්ධයෙන් crypto වල මේකේ කතා කරනවා කියනවා block කියනවා Anchorage කියන්නේ Anchorage ආයතනයේ sees institutional crypto pie expanding despite bear market මේ bear market එකේ පසුගිය කාලෙම crypto කොච්චර පහළට වැටුණත් institutional interest එකේ grow වීමක් වගේම අර ඒගොල්ලන්ගේ pie chart එකේ නැත්නම් ඒගොල්ලෝ අයත් කොටසේ chunk එක grow වෙමින් තියෙන බව. එතකොට පැහැදිලි අපිට market තාවකාලිකව drop වුණත් institutional interest එකේ drop වීමක් සිද්ධ වෙන්නේ නැහැ. institutional interest එකේ grow වීමක් දක්නට ලැබෙනවා. එතකොට short term market bearish වුණත් short term market එක මේ ළඟ එන fundamental news එක යම් uncertainty එකක් පෙන්වුවත් overall picture එක crypto සම්බන්ධයෙන් positive තැනක තියෙන බව පේනවා. මේ chart එක තරමක් පැහැදිලි වුණත් කියන කතන්දරේ පැහැදිලි. ඒකේ කියන්නේ Bitcoin දවසකට මයින් වෙන ප්‍රමාණය සහ අවුරුද්දකට මයින් වෙන ප්‍රමාණය සර්කියුලේෂන් එකට ඇඩ් වෙන බිට්කොයින් ප්‍රමාණය බලපුවම ඒකට කියන්නේ ඉන්ෆ්ලේෂන් එක. බිට්කොයින් ඉන්ෆ්ලේෂන් එක 1.74යි මේ හාවින් එකේ. ඊළඟට 2024 අප්‍රේල් වෙනකොට මේක නැවත අඩකින් අඩු වෙනවා මාකට් එකට රිලීස් වෙන බිට්කොයින් ප්‍රමාණය. එතකොට ඉන්ෆ්ලේෂන් එක 0.87 දක්වා ඩ්‍රොප් වෙනවා. එතකොට next halving එකෙන් පස්සේ එතකොට price එක පැහැදිලිවම orange line එකේ පෙන්නනවා already 2010 වම් පැත්ත 2023 දකුණු පැත්ත. ඒතර වම ඉඳලා දකුණට බලන්න bitcoin price එක drop වීම තිබ්බත් overall picture එක zoom out කරලා ගත්තම trending upwards. එතකොට ඉදිරියේදී market එකට එන bitcoin ප්‍රමාණය අඩුවීමක් හෙවත් inflation එක අඩකින් අඩු වෙනවත් එක්කම පැහැදිලිව market එකේ circulate වෙන bitcoin ප්‍රමාණය drop එකක් වෙනවා. ඒකම price එකේ appreciation එකක් වේගෙන් සිදු විය හැකි බව තමයි මේ chart එක බැලුවලමට පේන්නේ. ඉතින් bitcoin fans ලාට bitcoin investors ලාට bitcoin වලට ඔයා ගන්න ඕන bitcoin වල invest කරනවා නම් අදාරම් මාසිකව විකුණන්නේ එහෙම නෙමෙයි. bitcoin වල invest කරන්න ඕන buy and hold. ඒකට තමයි hodl කරනවා කියන්නේ HODL buy and hold. එතකොට bitcoin වල යම් ප්‍රමාණයක් ඔයාලට පුළුවන් ප්‍රමාණයක් every month පොඩ invest කරගෙන ගියා නම් ඉදිරියේදී 1.5 million bitcoin එකක් යන price predictions තියෙනවා. ඒකේ සිරටත් definitely price appreciation එකක් සිද්ධ වෙනවා. මේක cap token එකක් මිලියන 21යි තියෙන්නේ. market එකට එන ප්‍රමාණය අඩකින් අඩු වෙනවා. නැවතත් අප්‍රේල් මාසේ හැම අවුරුදු 4කට උසරයක තවත් අඩකින් ආදී වශයෙන් අඩු වෙමින් යනකොට market එකේ වගේම circulation එකේ exchanges balance එහෙම bitcoin වල වේගයෙන් අඩු වෙමින් යනකොට of course price එකේ demand එක වැඩි වෙනකොට supply එක අඩු වෙනකොට ඔයා දන්නවා basic ආර්ථික විද්‍යාවේ න්‍යාය අනුව price එක පිපිරීමක් සිද්ධ වෙනවා. අරමතකයි Bitfinex කියන exchange එක පසුගිය 2016 කාලේ hack කරලා 4.5 වර්තමාන වටිනාකමින් 4.5 බිලියන් වටිනා බිට්කොයින් හොරාගත්තා. මේ සම්බන්ධයෙන් ඩිපාර්ට්මන්ට් ඔෆ් ජස්ටිස් FBI වගේ ආයතන අවුරුදු ගණනාවක් තිස්සේ මේ වොලට්ස් ගැන අහගහගෙන හිටියේ. මේතකදී ඒ වොලට් මූවමන්ට් එකක් සිද්ධ වෙනවත් එක්කම ගිහිල්ලා අල්ලගත්තා. මේකට සම්බන්ධ දෙන්නේ ඒකට සම්බන්ධ කාන්තාව YouTube content creator කෙනෙක් වගේම Instagram social media වල විශාල වශයෙන් කතා කරපු කෙනෙක් වගේම එයාගේ ස්වාමි පුරුෂයා යංග software engineer කෙනෙක් නැත්නම් crypto expert කෙනෙක් මේ ඒගොල්ලෝ price මේ bitcoin launder කරලා නැත්නම් වංචා සහගතව තවත් රටකට bitcoin යවන්න try කරපු transaction එකකදී තමයි ඒක trace back කරලා අල්ලගත්තේ. රෙස් කරා දෙන්නම් පොගේ කාලෙම මේ සිරාඩස්සී හිටියේ. දැන්
රජයත් එක්ක එකඟතාවයකට යම් ඇවිත් තියෙන බව සඳහන් වෙනවා. ඒක මේගොල්ලන්ට ලිහිල් සෙන දඬුවමක් ලැබේවි. ඒ කෙසේ වෙතත් මේ කතාව බිට්ෆිනෙක්ස් කතාව එතනින් සමාප්තියටපත් වෙනවා. මේකත් පහුගිය කාලේ ක්‍රිප්ටෝ වංචා කිරීම වල දැවැන්තම වංචා කිරීමක් බව තමයි ක්‍රිප්ටෝ ඉතිහාසයේ වාර්තා වෙන්නේ. මේ තියන්නේ පේට්‍රියෝන් ඩේ ට්‍රේඩ් එක තවමත් යනවා. අපි එකක් රිස්ක් කරලා මේ වෙනකොට 2.67ක ප්‍රොෆිට් එකක් අරන් තිනවා. මේක තවත් පහළට වැටෙනවා. ඒකට හොඳම උදාහරණය තමයි අපි ඩේලි එනේ අවලි chart එක බැලුවොත් මේකේ පේනවා ප්‍රයිස් වීක්නස් එක තාමත් එමටයි. ඒ වගේම පසුගිය දින 5ක් පම්ප් වෙච්ච එකක් තමයි මේ අපි ෂෝට් කරේ 5 minute chart එකේ. හරියටම අපි තැන අල්ලගත්තා ට්‍රෙන්ඩ් ලයින් බ්‍රේක් අවුට් එක. මේක ඊට උඩින් අල්ලන්න තිබ්බයි. හැබැයි ඊට උඩින් අල්ල ගන්න බැරි වුණා. මේ තියෙන මේට මුදුනින් අල්ලන්න එහෙම අගමුල අල්ලන්න බෑ. නමුත් ප්‍රයිස් වීක්නස් එක එහෙම පේන්න තියෙනවා. ඒක අවලි chart එක බලපුවම වඩා පැහැදිලි. ඉතින් මේකේ එක පුංචි ඔපචුනිටි එකක් තමයි අපි ගත්තේ. ඒක සාර්ථක ඔපචුනිටි එකක් බවට අවසානයේ පත් වුණා. ඉතින් ඔන්න අද දවසේට වර වීඩියෝස් තුනක් තියෙනවා. වීඩියෝස් ලයික් කරන්න, කමෙන්ට්ස් දාන්න, channel එක subscribe කරලා උදව් කරන්න, community එක grow කරන්න, YouTube channel එකට subscribe කරලා නැත්නම් දැනටත් ඔයා subscribe කරන්න. මේ community එක grow වීම ඉතාම වැදගත්. ඒ වගේම Patreon එකට day trade කරන්න interested නම් අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. link එක තියෙනවා YouTube video description box එකේ. එහෙමනම් මම වීඩියෝ එක හමාර කරනවා. හැමෝම ආයෙමත් අලුත් වීඩියෝ එකකින් එතෙක් සුබ දවසක්.